අයිබෝන් යාළුවනේ අද කතා කරන්න කියලා බැලුවේ සත්තුන්ගේ ශ්වසන ආබාධ සම්බන්ධයෙන්. සාමාන්‍යයෙන් ඕගොල්ලන් දැකලා ඇති කුකුලෝ කට ඇර වහනවා, කහිනවා. ඒ වගේම තමයි කටින් දුර්ගන්ධයක් හමනවා. ඒ වගේම තමයි මේ දේ ඇවිල්ලා ගම්බෝර වෛරස් එකටත් බලපානවා. ඒ හින්දා මේ රෝග දෙක හරියටම වෙන වෙනම අඳුර ගන්න ඕනේ. අඳුරගෙන තමයි මේකට බේත් කරන්න ඕනේ. හරිද? සාමාන්‍යයෙන් ගම්බෝර වෛරසයක් හැදුණු සත්තුන්ගේ මල පහ මේ ශ්වසනාබාධ සෙම මාර්ගයෙන් ශ්වසනාබාධ ඇති වුණු සතෙක්ගේ වෙනස්කම් තියෙනවා. ඒක සාමාන්‍යයෙන් ඕක පළපුරුදු එක්කෙනෙක්ට නම් ඕක දැක ගමම අඳුර ගන්න පුළුවන් මොකද්ද ප්‍රශ්නේ කියලා. හරිද? අනිවාර්යයෙන්ම මම ඉල්ලීමක් කරනවා ඕගොල්ලන්ට ඒ දේ කන්ෆර්ම් කරගන්න අමාරුයි නම් ඕගොල්ලන්ට ඒක හරියටම තේරුම් ගන්න අමාරුයි නම් හොයාගන්න අමාරුයි නම් කරුණාකරලා ડોක්ටර් කෙනෙක් ගාවට ගෙනියන්න ඒ සතා එමම තියලා බේත් කරන්න එපා. හරිද? මේ කාරුණික ඉල්ලීමක් ඒ විදිහට කරන්න. ඒ වගේම තමයි මේකට අවශ්‍ය ප්‍රතිකාර බලමු. ශ්වසනාබාධ සම්බන්ධයෙන් කොහොමද කියලා. සෙම තියනවා නම් සතාට ඒ කියන්නේ උගුරෙන් කටින් ගඳක් වගේ එනවා නම් සතා කහිනවා නම් ඒ කියන්නේ කහිනකොට සෙම වගේ විසි වෙනවා. සතා හුස්ම ගන්න අමාරුවෙන් කට අරගෙන තමයි ඉන්නේ. හරිද? ගොර ගොර ගාලා සද්දයක් එනවා. මේ සමානම රෝග ලක්ෂණ තමයි ගම්බෝර වෛරස් එකටත් තියෙන්නේ. ඒ හින්දා ඒක පොඩ්ඩක් කල්පනාවෙන් ඉන්න. දැන් අපි බලමු ප්‍රතිකාර ක්‍රම කොහොමද කියලා. සූදුරු තම්බලා දෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් සූදුරු තම්බලා අනිත් නිකන් සාමාන්‍ය සතුන්ටත් දෙන්න පුළුවන්. නිකන් ඉන්න සතුන්ටත් දෙන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. එතකොට ජීර්ණ පද්ධතිය ඇවිල්ලා හොඳට ක්‍රියා කරනවා. එතකොට ඒ සතු හොඳට ආහාර ගන්නවා. ඒගොල්ලන් නිරෝගී බවෙන් ඉන්නවා. ප්‍රතිශක්තිකරණය වැඩි වෙනවා. එහෙම නිරෝගී ආහාර ගන්නකොට ඒ සතුන්ගේ ප්‍රතිශක්තිකරණය වැඩි වෙනවා. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් ඔය පොර කුකුලොන්ගේ හියුමිඩිටි ලෙවල් එක හයි එකේ තමයි තියෙන්නේ. ඒගොල්ලන්ට ලේසියෙන් ලෙඩක් හැදෙන්නේ නැහැ. ඒ වගේම තමයි හැදුනත් සනීප කරගන්න ලේසි. මොකද කිව්වොත් ඒගොල්ලන් මානසික හා කායික ගොඩක්ම ශක්තිවන්ත සත්තු කොට්ටාශයක්. හරිද? සූදුරු තම්බලා වතුර තියන්න පුළුවන්. ඕගොල්ලන්ට බොණ්ඩ බිව්වේ නැත්තම් ml 3ක් හරි 6ක් හරි පොවන්න ප්‍රශ්නයක් නැහැ. හරිද? තව දෙයක් තමයි කෙසෙල් නාරටි. කෙසෙල් නාරටි තලලා ඉස්ම දෙන්න පුළුවන්. එතකොට ඒ සත්තුන්ගේ ශරීරයේ රුධිරයේ තියෙන හියුමිඩිටි ලෙවල් එක හයි වෙනවා. හරිද? ඒ සතාගේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය ක්‍රියා කරනවා කෙසෙල් නාරටි ඉස්ම වලින්. හරිද? ඒකත් ml 3ක් 6ක් විතර දෙන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ගොඩක්ම ස්වභාවික දේවල් වලින් සත්තුන්ට ඒ කියන්නේ ඇතිවන අතුරු ආබාධ අඩුයි. ඒ වගේම තමයි ඒ සත්තුන්ට ලෙඩක් හැදුනත් අපි බේත් කරනකොට සාමාන්‍යයෙන් ඒ සත්තුන්ගේ يعني ඉංග්‍රීසි මෙඩිසින් කරනකොට ඒ වලින් අතුරු ආබාධ තියෙනවා. මොකද කිව්වොත් ඒවා හදලා තියෙන්නේ විශේෂයෙන්ම සත්තුන්ට නෙවෙයිනේ. අපි සාමාන්‍යයෙන් ගොඩක්ම භාවිතා කරන්නේ මනුෂ්‍යයින්ට භාවිතා කරන බේත් තමයි භාවිතා කරන්නේ. ඒ වලත් මාත්‍රාව අනුව තමයි දෙන්න ඕනේ. සත්තුන්ට දෙන බේත් වලත් ඒ දේ තියෙනවා. ඒ කියන්නේ කෘත්‍රිම කියන්නේ කොහොමත් කෘත්‍රිම තමයි. ඒ හින්දා ඒක පොඩ්ඩක් මතක තියාගන්න. හරිද? තව දෙයක් තමයි පිටවක්කා තියෙන්නේ. පිටවක්කා තලලා දෙන්න පුළුවන්. හරිද? පිටවක්කා ටිකක් තලලා ගුලි හදලා ඒව ගිල්ලන්නත් පුළුවන්. නැත්තම් පිටවක්කා තලලා ඒකට වතුර චුට්ටක් දාලා ඒ කියන්නේ ඒක ඉස්ම අරගෙන පොවන්නත් පුළුවන්. එතකොට ඒ සතුන්ගේ රුධිරයේ තියෙන අනවශ්‍ය අපද්‍රව්‍ය සහ බැක්ටීරියා ඉවත් වෙනවා. හරිද? අනිත් දේ තමයි මදුරු තලා දෙන්න පුළුවන්. මදුරු තලා කොළයි කප්පරවලිය කොළයි එකට අඹරලා කවන්න. එතකොට ඒ සතුන්ගේ සෙම ගතිය අඩු වෙනවා. එතකොට ඒ සතාගේ කියන්නේ හුස්ම ගන්න පහසු වෙනවා. කොහොමත් ඒ සතා ගොර ගොර ගාලා ඒ කියන්නේ මේක ගොඩක්ම මම කියලා තියෙන්නේ සෙම සම්බන්ධයෙන් තමයි. සෙම මාර්ගයෙන් ඇතිවෙන ඒ කියන්නේ ශ්වසන ආබාධයකට තමයි මේක හරියන්නේ. හරිද? ගම්බෝර වෛරස් එකට මේ බේත් එක කරන්න එපා. මේක ආන්සර් වෙන්නේ නැහැ. ඒකට වෛරස් වලට කියලා මේ බේත් එකක් දාලා තියෙනවා මම YouTube මේ channel එකේ තියෙනවා. ඒක බලලා එකෙන් අදහසක් ගන්න. ආයිබෝන් ජය වේවා.